දවසක් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාම. අද මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ USB kit එක ගැන හම් එක. එහෙම නැත්නම් අපි ඉංග්‍රීසි වලින් කියන එකට noise එක. එහෙම නැත්නම් bad noise. නැත්නම් filtration කියන කාර්යය හරියට සිද්ධ නොවුනම සිදුවන හඬේ විකෘති වීම වගේ දේවල් නැති කරගන්න කොහොමද ඒක විද්‍යානුකූලව සිද්ධ වෙන්නේ ඒක විද්‍යානුකූලව නැති කරගන්නේ කොහොමද කියන කාරණාව අද අපි මේ වීඩියෝ එකේදී බලමු. මොකද ගොඩක් අය මේක ගෲප්ස් වලත් අහලා තියෙන ප්‍රශ්නයක්, නිතර ඇති වෙන ප්‍රශ්නයක්. ඒක නිසා මම ඒකට නිවැරදි පිළිතුරක් ලබා දීමේ අවශ්‍යතාවය තිබ්බා. ඒක නිසා තමයි අද මම මේ වීඩියෝ එක ඔයගොල්ලෝ වෙනුවෙන් ගේන්නේ. ඒක නිසා ඔයගොල්ලෝ වීඩියෝ එක බලන්න ඔයාලගේ තියෙන මේ USB kit සම්බන්ධ තියෙන මේ ගැටලු විසඳ ගන්න. ඔයාලට තියෙන මේ සම්බන්ධව ඇති වුණොත් ගැටලු පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න මම ඒකට උත්තර දෙන්නම්. ඒකත් එක්කම තවමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් subscribe button එක press කරලා subscribe කරන්න. ඒකත් එක්කම තියෙන bell icon එක click කරලා all දාගන්න. එතකොට ඔයාලට මේ වගේ දාන වීඩියෝ වල notification නිතරම ඔයාලට ලැබෙනවා ඇති. හරි. එහෙනම් අද අපි යමු මේ වීඩියෝ එකට. එතකොට මම මුලදීම කියලා දෙන්නම් මොකද්ද මේ USB kit එකක් කියන්නේ කියලා. ඇත්තටම මේක මේ මෑත කාලීන ශ්‍රී ලංකාවේ ජනප්‍රිය වෙච්ච පොඩි කොම්පොනන්ට් එකක්, පොඩි ඩිවයිස් එකක් කිව්වොත් හරි. එතකොට මේකෙදි ඇත්තටම වෙන්නේ මේක ගොඩක් SMD level එකේ තියෙන components සහ IC වලින් සමන්විත kit එකක්. කිව්වොත් ready to use කියන්නේ මේකට supply දීලා output එක amplifier එකක් කරහා use කරන්න පුළුවන් වෙන USB සහ දැන් එන modules වල Bluetooth කියන පහසුකමක් තියෙනවා. ඒකත් එක්කම ඔයගොල්ලන්ට input එකක්, line input එකක් AUX ආකාරයෙන් ලබා දීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම FM රේඩියෝ එකක් ක්‍රියාත්මක කිරීමේ හැකියාවකුත් තියෙනවා. ඒතර මේ සියල්ල එක් වෙච්ච එක මොඩියුල් එකක් හැටියට හඳුන්වන්න පුළුවන් මේ USB kit එක. ඒතකොට මේකේ මේක තමයි උඩින් බැලුවම පේන view එක. මේක තමයි ඉදිරියෙන් බැලුවම පේන view එක. මේක තමයි යට පැත්තෙන් බැලුවම පේන view එක. ඒතකොට මේකේ ප්‍රධානම ඕගොල්ලෝ දැනගත යුතු කාරණාව කීපයක් තියෙනවා. එකක් තමයි මේ මොඩියුල් එකක් ගත්තාම මේකට අපිට ආකාර දෙකකින් එනවා. එකක් 5 volt supply දිය හැකි ආකාරය සහ 12 volts supply දිය හැකි ආකාරයෙන් වශයෙන්. එතකොට මේ මෙතන මම දක්වලා තියෙන මොඩියුල් එක 5 to 12 volts ඕනම supply එකකින් වැඩ කරනවා. මොකද එතකොට මෙතන power regulator එකක් තියෙනවා. LM කාණ්ඩේ එන 78යි XX කාණ්ඩේ එහෙම නැත්නම් 78 series එකේ එන power regulator IC එකක් යොදාගෙන තියෙනවා. 78.5 කියන power regulator එක. එතකොට ඕන 12 volts දක්වා supply එකක් ලබා දුන්නත් මෙයා ගන්නේ 5 volt. එතකොට විශේෂම කාරණේ මෙතන මේ power regulator එක නොමැති අවස්ථාවක direct 12 volts ලබා දීම සිද්ධ කරන්න බෑ. ඒ වෙලාවේදී අපි 5 volt supply එකක් තමයි මේකට ලබා දෙන්න ඕනේ. එතකොට මේවා තමයි මේකේ තියෙන ප්‍රධාන components fix කරන තැන්. එහෙම නැත්නම් wiring diagram එකට අවශ්‍ය වෙන දේ. මේක තමයි USB port එක. VCC කියන්නේ voltage එකේ ධන, GND කියන්නේ එහෙම නැත්නම් ground කියන්නේ voltage එකේ ඍණ. මෙතකොට FM රේඩියෝ එක ඇන්ටනාව මෙතන තියෙනවා. ඊට පස්සේ මෙතන audio out එක තියෙනවා. audio out එක කියන්නේ අපිට මේකේ audio out එකෙන් එන wires නිකම් ස්පීකර් එකට සම්බන්ධ කරලා ශබ්දය ලබා ගන්න බෑ. අනිවාර්යයෙන්ම amplifier එකක් කරා වර්ධනය කිරීමෙන් තමයි ලබා ගත යුත්තේ. එතකොට ඒකේ අපි දන්නවා ස්ටීරියෝ ආකාරයෙන් මේක තියෙනවා. එතකොට right out, left out සහ ground. එතකොට common එක හැටියට ground එක ගන්නවා. left right කියන්නේ වම සහ දකුණ. එතකොට මේක ධනාග්‍රය ලෙස ගන්නවා right පැත්තේ, මේක left පැත්තේ ධනාග්‍රය ලෙස ගන්නවා. එතකොට common එක ground එකෙන් අපි ඍණ අග්‍රය ලෙස ගන්නවා. මේ දෙපැත්ත ධන ආකාරයෙන් සලකලා. එතකොට මෙතන මේ හරිය සමහර kit වල මෙතන ANT කියන්නේ FM ඇන්ටනාව. එතකොට මේකටත් wire එකක් යොදා ගන්න පුළුවන්. output R ground මෙතනක් තියෙනවා ground VCC මේ ආකාරයෙන්ම. ඒකත් එක්කම මේ මෙතන තමයි මම අර කියපු power regulator IC එක තියෙන්නේ. මේ තියෙන්නේ power regulator IC එක 78.5 කියන. එතකොට මූලික වශයෙන් ගත්තම USB kit එක ඔන්න ඔය වගේ components wiring diagram එකක් තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ පැහැදිලිව අඳුර ගන්න ඕන volt 5ක්
12 ලබා දීම තීරණය වෙන්නේ මේක ඉන්බිල්ට් එන එහෙම නැත්නම් මේ සර්කිට් එකත් එක්ක එන SMD ආකාරයෙන් එන මේ 78.5 කියන පවර් රෙගියුලේටර් IC එකත් එක්ක. එතකොට මේක නිවැරදිව වයරින් කිරීමේදී නිවැරදිව වයරින් නොකිරීම නිසා ඇතිවන දෝෂ නිසා සහ මේ ෆිල්ටරින් වලදී ඇතිවන දෝෂ නිසා තමයි ඔය කියන හම් එක එහෙම නැත්නම් බෑඩ් නොයිස් එක මේ USB කිට් හරහා ඔයගලන්ට අහන්න ලැබෙන්නේ. ඉතින් මම ඊළඟට කියලා දෙන්නම්. මේ තියෙන්නේ විවිධාකාරයේ USB kit type. එතකොට දැන්ට තියෙනවා මේ වගේ ඉතාමත් විවිධ ආකාරයේ මාදිලි වලින්. ඒතර මේක ගත්තම මේක music player, USB player, AUX, Bluetooth, FM radio, TFT එහෙම නැත්නම් memory card ඕනම එකක් use කිරීමේ හැකියාව තියෙන මේ වගේ විවිධ ආකාරයේ වර්ග තියෙනවා. මේකේ Bluetooth පහසුකම තියෙනවා. මේකේ 5.0 car kit කියලා තියෙනවා. මේවා car වලට tie කරන්න පුළුවන්. ඒ වගේම දැන් එන මේවා display එනවා. එතකොට මේ වගේ විවිධාකාරයෙන් USB kit දැනට භාවිතා කරන ශ්‍රී ලංකාවේ විවිධ වෙළඳ සැල් වලින් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. හරි දැන් අපි යමු මොනවාද මේ අද පාඩමේදී මම කියලා දෙන කාරණා ටික මේ ටික ඔයාලට ඉතාමත් වැදගත් වෙයි. ඒක නිසා ඔයගොල්ලෝ මේ කියලා දෙන කාරණාවන් ගැන බොහොම සාවධානයෙන් අහගෙන ඉන්න. එතකොට ගැන ඔයාලට හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. එතකොට මේ හමින් එහෙම නැත්නම් හම් එක එහෙම නැත්නම් අපි කියනවාට බෑඩ් නොයිසස් කියලා. බෑඩ් නොයිසස් එන ඒවට මොනවද වෙන්න පුළුවන් කාරණා කියන එක තමයි අපි දැන් මෙතනදී කතා කරන්නේ. එතකොට මම ඒක කාරණා තුනකට බෙදනවා. එකක් තමයි අපි මේක 12 volts හරි 5 volts හරි බැටරි සප්ලයි එකක්. බැටරි සප්ලයි එකක් කියන්නේ බොහොම පිරිසිදු DC කරන්ට් එකක්. DC විදුලියක් ලබා දුන්නොත් කිසිම වෙලාවක මේ කියන මේ හමින් එහෙම නැත්නම් බෑඩ් නොයිස් එක අපිට එක්ස්පීරියන්ස් කරන්න බෑ. ඒ කියන්නේ එහෙම වෙන්නේ නැහැ. මොකද බොහෝ විට මේක සිද්ධ වෙන්නේ මේ AC to DC කන්වර්ෂන් වෙලාවේදී ඇතිවෙන රිපල්ස් එහෙම නැත්නම් තරංගයේ ඇතිවෙන විවිධාකාරයේ අනවශ්‍ය තරංගාකාර වලින් තමයි ඒක හරියට ෆිල්ටර් නොවුනොත් තමයි පූර්ණව ඍජු කරන ඍජු නොවුනොත් තමයි මේ ශබ්ද හැටියට මේ තරංග අපිට අහන්න දකින්න ලැබෙන්නේ මේ USB කිට් එකක් කරා. ඉතින් ඒ වෙලාවකදී ඔයගලන්ට මේක මේ ඩිරෙක්ට් බැටරි එකකින් පාවිච්චි කරන වෙලාවක මේක අත්දකින්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා ඔයගලන්ට බැටරි එකක් තියෙනවා නම් වාහනයක වගේ නම් බැටරි එකක් තියෙනවා නම් ඔයගලන්ට ඉස්සල්ලාම බැටරි එකත් එක්ක පාවිච්චි කරලා බලන්න පුළුවන්. කොහොමද මේ කියන මේ හම් එක ලැබෙනවද නැද්ද කියන එක. තවදුරටත් බැටරි එකක් පාවිච්චි කිරීමේදීත් හම් එකක් එනවා නම් ඒකට කළ යුතු දේවලුත් මම ඉදිරියේදී කියලා දෙන්නම්. එතකොට ප්‍රධාන කාරණා පහක් මම මෙතනදී විස්තර කරනවා. එතකොට මූලික කාරණා තුන තමයි AC to DC voltage regulation. ඒ කියන්නේ AC වලින් DC අපි දන්නවා ලොකු විදුලියක් එහෙම නැත්නම් AC එහෙම නැත්නම් ප්‍රත්‍යාවර්ත ධාරාවක් සරල ධාරාවක් බවට පත් කරගන්න අපි ට්‍රාන්ස්ෆෝමර් පාවිච්චි කරනවා. ඉතින් ට්‍රාන්ස්ෆෝමර් එකකින් අපි නිවසේ පාවිච්චි කරනකොට ඒ කියන්නේ ඇම්ප්ලිෆයර් වගේ දේවල් නිවසේ පාවිච්චි කරන අවස්ථාවල අනිවාර්යෙන් 230ක් අපේ ගෙදරට ලැබෙන විදුලිය 12 volts වලට අඩු කරලා තමයි බොහෝ අවස්ථාවල පාවිච්චි කරන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවල 230 volt to 12 volt to 5 volt වලට අපි voltage regulation එකක් පාවිච්චි කරනවා. ඉතින් මේ වගේ වෙලාවකදී smooth DC supply එකක් එක්ක ෆිල්ටර් එකක් තියෙන්න ඕනේ. එහෙම නැති වුණොත් අනිවාර්යෙන් මේ USB kit එකත් එක්ක හම් එකක් ඇති වෙනවා. ඒ වගේම common ground එහෙම නැත්නම් ground එක chassis එකත් එක්ක නොවුන අවස්ථාවක ඒක වෙන්න පුළුවන්. ඒ වගේම මේකේ දාන capacitors smoothing නොවුන අවස්ථාවක මේක සිද්ධ වෙන්න පුළුවන්. ඒකට ඒ වගේම ඊළඟ එක තමයි audio input output. එතකොට audio input output වලත් ඔයගොල්ලන්ට audio filtering කියන්නේ audio එහෙම නැත්නම් input signal එකක ඇති වෙන filter එක. filtering කියන්නේ අපි කියනවා filter ඒ කියන්නේ ශබ්ද තරංගවල ඇති වෙන විවිධ තරංග ආයාමයන් වල සිදුවෙන වෙනස. ඒක අපි ඒ දේවලුත් මේකෙදි මේ හම් එකක් හැටියට මේකෙන් අවුට් කරන්න පුළුවන්. එතකොට
ඒ වගේම ඔඩියෝ කන්ට්‍රෝල් එකේ නැත්තම් අපි එකට කියනවා දැන් මේකෙන් මම කිව්වා මේක හරහා කෙලින්ම ස්පීකර් එකක් සම්බන්ධ කිරීමේ හැකියාවක් නැහැ කියලා. ඉතින් ඒ වගේ වෙලාවක ඇම්ප්ලිෆයර් එකට සම්බන්ධ කරනකොට අපිට අවුට්පුට් එක කන්ට්‍රෝලර් එකක් කරා ගමන් කරවීම මගිනුත් මේ දේවල් ටික අපිට මග හරවා ගන්න පුළුවන්. එතකොට මම මේ දැන් කියපු දේවල් ටික එකිනෙකක් ආකාරයෙන් විස්තර කරලා දෙන්නම්. එතකොට මම කිව්වා දැන් පළවෙනි කාරණේ තමයි AC to DC voltage regulation එක. ඒ වෙලාවේදී මේ ස්මූත් DC සප්ලයි එකක් ෆිල්ටර් එකක් එක්ක ගන්න අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා මේ තියෙන ට්‍රාන්ස්ෆෝමර් එකක්. එතන මේ 12 volts ට්‍රාන්ස්ෆෝමර් එකක් අපි 12 volt සප්ලයි එකක් ගන්න නම් අපි මේ බහුලව භාවිත කරන මේ 78 සීරීස් එක. එතකොට voltage regulator එක 7812 කියන IC එක දැම්ම ගමන් ඔයගොල්ලන්ට 12 volt smooth supply එකක් මේ වගේ ආකාරයක diagram එකකින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා 5 volts ගන්නවා නම් 9 volts වගේ transformer එකක් පාවිච්චි කරලා bridge rectifier එකක් use කරලා rectification එක කරගෙන මේ මෙතන සිද්ධ කරන්නේ මේ තියෙන capacitor එක කරා smoothing ක්‍රියාවලිය. එතකොට smooth කරලා තවදුරටත් regulation එක ඇති කරගන්නේ මේ 78යි 0.5 කියන voltage regulator IC එකත් එක්ක. එතකොට මෙතනින් 5 volt out කරගන්න පුළුවන්. මෙතන 12 volts out කරගන්න පුළුවන්. මේ power regulator IC එක නිසා තමයි ඉතාමත් ස්මූත් එහෙම නැත්නම් අපි කියන ගොඩක් පෙරිලා ෆිල්ටරින් වෙලා පිරිසුදු DC සප්ලයි එකක් ඕගොල්ලන්ට ලබා ගැනීම හැකියාව තියෙනවා. මේ හේතුව නිසාම තමයි අතනත් USB kit එකෙත් මම කිව්වා SMD ආකාරයෙන් මේ 78යි 0.5 IC එක යොදලා තියෙන්නේ. එතකොට මේක තමයි පළවෙනි කාරණා. ඒ කියන්නේ ඔයගොල්ලෝ ස්මූත් DC සප්ලයි එකක් ලබා දෙන්න ඕනේ මේ USB kit එකට. එතකොට මේක හරහා එන ස්මූත් DC සප්ලයි එකෙත් ෆිල්ටරින් ලක්ෂණ තවදුරටත් වැඩි දියුණු කරන්න මම ඊළඟට කියලා දෙන්නම්. මෙන්න මේ DC ෆිල්ටර් එක. එතකොට තවදුරටත් මේ එන අවුට්පුට් එක ඔයගලන්ට ස්මූත් කරන්න මෙන්න මේ DC ෆිල්ටර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒතකොට මේකට ඔයගොල්ලෝ අර අතනින් මෙතන අවුට් කරන 12 volts හරි 5 volts හරි සප්ලයි එක මේකට ඉන් කරන්න පුළුවන් මෙතන voltage input එකට. ඒතකොට මෙතන පාවිච්චි කරනවා ferrite core කොයිල් එකක් එහෙම නැත්නම් ඉන්ඩක්ටර් එකක් ඕගොල්ලන්ට මේ විදිහ එකක් හොයාගන්න පුළුවන් පරණ කම්පියුටර් පවර් සප්ලයි එකකින්. ඒකට ඒ විදිහ එකක් මෙහෙම සීරීස් කරලා මේ ආකාරයෙන් ඒකට ඔයගොල්ලන්ට මෙතනට පාවිච්චි කරන්න පුළුවන් රෙක්ටිෆයර් ඩයෝඩ් එකක් 1N4007 ඒ වගේ ඒක 1 ampere ඒ වගේ 1 to 10 ampere ඕනම ඔයගොල්ලන්ට රෙක්ටිෆයර් ඩයෝඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒකත් එක්කම ඒතර විශේෂත්වය තියෙන මෙතන ferrite core එකේ ඉන්ඩක්ටර් එකේ වට 18ක් වගේ තිබ්බොත් ඇති. එතකොට ඒකේ කම්බිය 26 gauge වගේ කම්බියකින් ferrite core එකක් මත මේ ඉන්ඩක්ටර් එක ඔයගලන්ට වතා ගන්න පුළුවන්. එහෙම නැත්නම් පරණ කම්පියුටර් පවර් සප්ලයි එකකින් ඔයගලන්ට එකක් ගලව ගන්න පුළුවන්. එතකොට ඒකත් එක්ක මෙතන 2200 මයික්‍රෝෆැරඩ් 25 වෝල්ට් වගේ ඉලෙක්ට්‍රෝලයිටික් කැපැසිටර් එකක් පාවිච්චි කරලා තියෙනවා. ඒකත් එක්කම 2.2 කිලෝ ඕම්ස් රෙසිස්ටර් එකක් එක්ක 0.1 මයික්‍රෝෆැරඩ් එහෙම නැත්නම් 104 කෝඩින් එකෙන් තියෙන නන් පෝලර් කැපැසිටර් එකක් පාවිච්චි කරලා ඔයාලට වෝල්ටේජ් අවුට්පුට් එක එහෙන් ලබා ගන්න පුළුවන්. ඉතාමත් පිරිසුදු DC ෆිල්ටර් වෙච්ච DC විදුලියක් මේකෙන් ලබා ගන්න පුළුවන්. ඒතකොට ඔයගලන්ට ඔය නිතර ඇති වෙන හම් එක නැති කර ගන්න පුළුවන් USB kit එකට මෙතනින් මේ ස්ටේජ් එකෙන් පස්සේ මෙතනින් සප්ලයි ලබා දීම මගින්. මේක ඉතාමත් සාර්ථක සර්කිට් එකක්. ඒතකොට මේක DC ෆිල්ටර් එකක් හැටියට ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. හරි ඊළඟ කාරණාව තමයි මම කිව්වා common ground එහෙම නැත්නම් GND එහෙම නැත්නම් අපි හඳුනන නෙගටිව් මේ ඔක්කොම ටික chassis එකත් එක්ක එහෙම නැත්නම් chassis earthing කියලා අපි මේක හඳුන්වනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේක යකඩයකට හෝ ඇම්ප්ලිෆයර් එකක කේසින් එකකට හෝ ඕනම එකක ඒ කියන්නේ ඔයගොල්ලෝ මේක හයි කරන බොක්ස් එකට earth කරන්න ඕන earth ground. ඒ කියන්නේ earth ground කියන්නේ රින සප්ලයි එකත් එක ඒ වගේම chassis එකේ ground එක සිගනල් ග්‍රවුන්ඩ් මේ ඔක්කොම ග්‍රවුන්ඩ් විය යුතුයි එකම තැනකට. මොකද මේ ඔක්කොම කොමන් ග්‍රවුන්ඩ් එකක් හැටියට ෆයින අවසානයේදී chassis එකට ග්‍රවුන්ඩ් කිරීම වගේ මේ unwanted frequencies ග්‍රවුන්ඩ් කර ගැනීම හැකියාවක් තියෙන. ඒ කියන්නේ පද්ධතිය එන සප්ලයි එකේ රින ඒ වගේම chassis එකේ රින ඒ වගේම සිගනල් වල ග්‍රවුන්ඩ් මේ සියල්ල එකට
chassis earthing කියලා අපි කියනවා. මේකට chassis earth කරාම මේ වගේ එක වයර් එකකින් ඔයගලන්ට ඒක අගහරවා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒතර common ground එකක් හැටියට තමයි මේ සියල්ල වැඩ කරන්නේ. ඊළඟ එක තමයි මම කිව්වා වගේම මේ තාමත් අපි කතා කරන්නේ AC to DC voltage regulation. එහෙම නැත්නම් voltage එකේ ඇතිවන filtration වලදී ඇතිවන issues නිසා ඇතිවන hum එක ගැන. එතකොට මේක තවදුරටත් improve කරගන්න පුළුවන් ඔයගලන්ට. මේ තියෙන්නේ low voltage AC එකක්. එතකොට මෙතනින් diode එකකින් අපි rectify කරලා ගත්තාම මේ වගේ තමයි wave form එක එන්නේ. ඊට පස්සේ මේක තවදුරටත් ස්මූත් කරන්න අපිට පාවිච්චි කරන්න පුළුවන්. ස්මූත් කරනවා නම් DC වලට මේ වගේ ස්මූතින් කැපැසිටර්ස්. එතකොට මෙන්න මේ රිපල් එකේ අගේ මෙන්න මේ වගේ මේ හැඩය මේ වගේ වෙනවා. එතකොට ඔයාලට තවදුරටත් මේක මේ දියුණු කරගන්න ස්මූතින් කැපැසිටර්ස් පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් මෙතනත් මේ හරිය පාවිච්චි කරලා තියෙන ස්මූතින් කැපැසිටර්ස් දෙකක්. ඒ වගේම ඔයගොල්ලන්ට මෙතනත් පේනවා මේ තියෙන්නේ ස්මූතින් කැපැසිටර්ස්. මේ ඔක්කොම ස්මූත් කරන්න මේ ස්මූතින් කැපැසිටර්ස්. අතර ඔයගොල්ලන්ට ස්මූතින් කැපැසිටර්ස් පාවිච්චි කරන්න පුළුවන් තවදුරටත් මේ සිදුවෙන හම් එක අඩු කරගන්න USB kit එකත් එක්ක සප්ලයි එකත් එක්ක සප්ලයි එකේ ධනාග්‍රයත් එක්ක ground common ground එකත් එක්ක ඍණාග්‍රය වෙන සමග. හරි ඊළඟට යමු දැන් මම මෙච්චර වෙලා කතා කරේ සප්ලයි වෝල්ටේජ් එකත් එක්ක තියෙන ෆිල්ටරේෂන්. දැන් මෙතනදී මම කතා කරනවා audio input output වලදී ශබ්ද තරංග වල එහෙම නැත්නම් audio signals වල තියෙන filtration කොහොමද කරගන්නේ කියන එක. එතකොට මේක සරලයි. ඔයගලන්ට මම කිව්වා මේ USB kit එකේ audio output එක තියෙනවා. මේක direct ඔයගලන්ට speakers use කරලා අහන්න බෑ. එතකොට මේවට අපි RC එහෙම නැත්නම් resistor capacitor එහෙම නැත්නම් resistor inductor filtration circuits එහෙම නැත්නම් LC RC කියලා අපි හඳුන්වනවා. මේ වගේ RL මේ වගේ අපි ෆිල්ටර් කරන්න පුළුවන් audio signals. මේවා තමයි ඔයගොල්ලෝ දන්නවා මොනවද බෆල් වල ඇතුලේ තියෙන crossover circuits වල පාවිච්චි කරන්නේ මේ වගේ system එකක්. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදිත් සරල මේ වගේ ෆිල්ටර් එකක් හදාගන්න පුළුවන්. මේකෙදි වෙන්නේ ඔයගොල්ලන්ට left right වල outputs common ground එක ground හැටියටම ගන්නවා. left අගය left wire එක සහ right wire එක වෙනම මේ 10 microfarad 25 volts වගේ electrolytic capacitors දෙකක් අරගෙන ධනාග්‍රයට මේක ලබා දෙනවා. ඒකල ඍණාග්‍රයෙන් ඔයගොල්ලෝ output එක ලබාගෙන මේක amplifier එකට ලබා දීම වගේ සරලව ඔය ඇති වෙන hum එක නැති කරලා දාගන්න පුළුවන් audio signals වලදී ඇති වෙන hum එකක් නම්. ඒතර මේක තව එකක්. ඊළඟ එකේදී මම කියලා දුන්නා මේ තව audio filtering ක්‍රමයක් තමයි මේ වගේ USB kit එක amplifier එකකට input කරන්න කලින් මේ වගේ RC circuit එකක් එක්ක මේ වගේ volume control එකක්, treble control එකක්, phase control එකක් වශයෙන් potentiometer තුනක් කරා ලබා දීම මගින් ඉතා හොඳ clear output එකක් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් power amplifier එකකට input කිරීම වගේ. ඉතින් මේක ගැන මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඔන්න ඔයගොල්ලන්ට උඩින් දැන් වැටෙනවා ඇති ඒකේ link එක. එතකොට ඔයගොල්ලෝ ඒක හරහා ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. එහෙමනම් මම හිතනවා දැන් අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති. ඇත්තට මේ USB kit එකක මේ ඇති වෙන hum එක නිකන් නෙවෙයි ඇති වෙන්නේ. විවිධ ඒකට බලපාන විවිධ කාරණා තියෙනවා. විද්‍යාත්මක කාරණා. ඒ කාරණා ටික අපි control කරොත් අනිවාර්යයෙන්ම මේක හරහා ඇති වෙන මේ hum එක අඩු කරගන්න පුළුවන්. bad noise අඩු කරගෙන ඔයගොල්ලන්ට උසස් රසාස්වාදයක් ලබා ගන්න පුළුවන් මේ USB kit එකක් කරා හොඳ amplifier එකක output එකක් ලබා ගැනීම මගින්. එවනම් මම හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වෙන්න ඇති කියලා. එවනම් ඔයගොල්ලන්ට ඇතිවෙච්ච ගැටලු පහත comment section එකේ comment කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. එන අයටත් බලන්න share කරන්න. එවනම් ඉලෙක්ට්‍රොනික room එකේදී තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක්.